ඉතින් කට්ටියම සාදරයෙන් පිළිගන්නවා ගේමින් රසං YouTube channel එකට. ඔන්න ඉතින් මචං මං අද ආවේ ඉතින් අපිට ඇවිල්ලා තියෙන ඇන්ජලික් රින්ග් ඉවෙන්ට් එකේ YT කලිසමක් ගන්න තමයි. ඉතින් ආයේ බලමු try එකක් දීලා ටෝකන් 168කුත් තියෙනවා. ඩයමන්ඩ් 1050කුත් තියෙනවා. ඉතින් බලමු මේකෙන් ටෝකන් ටිකකින් හරි නැත්තම් කිට් එකක් වැදුනොත් ඉතින් ගොඩම තමයි. ඉතින් අපිට නම් වදින්නේ නෑ ඔය කිට්. හරි ඉතින් ස්පින් කරන්න කලින් කට්ටිය මතක් කරනවා මචං ගිව් එකක් යනවා. WhatsApp channel එකක පින් එකක් දාලා ඇති පහළ පළවෙනි කමෙන්ට් සෙක්ෂන් එකේ. ඉතින් ඒකෙන් ජොයින් වෙලා WhatsApp channel එකේ ෆලෝවර්ස්ලා 50 වැදුන ගමන් ලයිව් එක හරහා මෙම්බර්ෂිප් ගිව් වේ වගේක් යනවා. ඒත් එක්කම channel එකෙත් කට්ටියගේ ID තෝරලා වීක් ලයිට් මෙම්බර්ෂිප් ගිව් වේ ටිකක් යනවා. ඉතින් කට්ටියට ඔන්න ඉතින් චාන්ස් එක තියෙනවා. දැන්ම පහළ තියෙන ලින්ක් එකෙන් ගිහිල්ලා මචං ජොයින් වෙන්න පුළුවන්. හරි එහෙනම් අපි වැඩි කතා නැතුව යමු. මචං ස්පින් පාරක් දාලා එන්න. දැන් යකෝ එකක් දීපන් එකක්. මේක හරි මේක හරි දීපන්. මේ දෙකෙන් එකක්. මේ අඩෝ අඩේ කොළ පාට එක වැදුනා යකෝ. අපිට පට්ට. අඩේ ආදරේ කරේනා ඔයාට නම්. ඒ මට කෙල්ලගේ එක වැදුනා ගිය පාර ස්පින් කරද්දි මේ පාර කොල්ලගේ එක වැදුනා. ඒක නම් ලක් එක. අඩෝ රෙඩ් අයිඩිය වැදුනා හොයි. අඩෝ ඒක නම් සිරා ලක් එක. අඩේ පට්ටම වාසි. අඩෝ මේ අම්මට සිරි වෙනවා. අඩේ ඒක නම් පුදුම ලක් එකක් යකෝ. අඩේ අලුතෙන් ආපු එකත් ගන්න පුළුවන් ආයෙ ගැම්මටම ඈ. වාසි වාසි. ඒක නම් පට්ටම ලක් එකක් ඈ. අඩේ ඉතින් තාමත් YT ගත්ත නැති කට්ටිය ඉන්නවා නම් මචං ඒ ට්‍රික් ටික දාලා පොඩ්ඩක් try කරලා බලන්න. මටත් ඔය ට්‍රික් ෂුවර් නෑ, මං ඔය නිකමට දැම්මේ. කොහොම හරි වැඩ කරා ඉතින් පට්ටම ලක් එකක් ඉතින්. අඩේ ඉතින් මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලපු කට්ටිය මචං හදවතින්ම ආදරේ. අනිවාර්යෙන් මචං ලයික් එකක් දාමු. ඒත් එක්කම අපිට තව සබ්ලා 3500 යන තව සබ්ලා 6යි ඕන. ඉතින් කට්ටියම සපෝට් එක ඉල්ලනවා. වීඩියෝ එක මචං පුළුවන් තරම් ෂෙයා කරපල්ලා අනිත් කට්ටියටත් බලන්න. එහෙනම් මචං අදට ගිහින් එන්නම්. හැමෝටම බයි. ගුඩ් නයිට්. ඉතින් සෙට් එකටම ආදරේ..